හන්දියේ තුන් මං වෙලාවේ ගොම් මං කඩන් කන්නේ බෙල්ල මා සෝන. කාටද මොකද වෙන්න ඕන? ගැව්වට රැල්ල පදිරි නෑ මෝරා. උඹට හෝරා උඹේ නෝනා කියනවා අද නම් පොරක් ඕන. උඹ හරකා ගෑණි ගෝනා ගෙදර ඇරලු වේ හු කෝලා. මූණට වරෙන්ඩ ඇයි ඇඹරෙන්නේ? ගවුමයි ඩෙනිමයි නෑ ගැලපෙන්නේ. බර ටෝක් නේ ලෝකෙට දෙන්නේ. රෙන්ඩ තැනක් නෑ කැලේනේ රෙන්නේ. ගමු කොල්ලෝ අතුස්සන් පැද්දෙන්න කැරියන්ට දෙන්නේ කන රත් වෙන්න හැප්පෙන්න තියා බෑ ලං වෙන්න ගන්න වචනෙන් කටෙන්ම කොන් වෙන්න. අපි ගාද්දි වට වෙලා කිරිච්චන් අපි ගැව්වේ ඔතල ඈස් මොරොක්කම්. මූන්ට වරෙන් මල්ලි උඹ පොරක් නම් මම අගුල හුත්ත උඹ දොරක් නම්. පලයන් ජොගින් මල්ලි ඇඟ බස්ස ගන්න හීනෙන්වත් එපා මේ කලබ ගන්න ගැයිලා බෝලින් වරෙන් දෑ වැද්ද ගන්න ලිල් රෝම් නම ඇත්තයි බලලා ගන්න. පහළ යම යුද්ධේ මම අත දෙක මැද්දේ සුදු දුව දෙන්න නැන්දේ ඇඳ කඩ නිදි කන්දේ සැප ගැලුවා දොර පස් පංගුවම පොර අවිය දුන්න අද බාර දෑ වැද්දේ හිල දාර. පහළ යම යුද්ධේ මම අත.